හායි ගයිස්, ඔන්න මම අද ආවේ හෝමාගම තියෙන ඔන්ලයින් ගැජමැටික්ස් කියන මෙන්න මේ ෂොප් එකට. අපි යමුද ඇතුළට මොනාද තියෙන්නේ කියලා බලන්න. එන්නකෝ ඔයාලත් මාත් එක්ක. මේ ෂොප් එකේ ඔක්කොම තියෙන්නේ අපි අර ඩරස් එකෙන් ටෙමු එකෙන් එහෙම දැකලා තියෙන අයිටම්ස් ඔක්කොම වගේ තියෙනවා ගයිස් මෙතන. මට නම් පිස්සු හැදෙනවා. ඉන්නකෝ මං ඔයාලට පෙන්නන්න වීඩියෝ එකේ. මේ තමා මට හම්බුණ මං ආසාවෙන් හිටපු මුල්ම ගැජමැටික් එක. ඒක නම් හරි ෂෝක් අනේ. ඔයාලා විශ්වාස කරනවද හෙයා ක්ලිප් එකේ ඉඳන් hair band, water bottles, purse, bags, makeup brushes හැම දෙයක්ම තියෙනවා. ඉතින් මෙතන අපි දකින හැම අයිටම් එකක්ම තියෙනවා මෙතන ගන්න. මෙන්න මේ මසාජර් එක රුපියල් 495ක් විතරයි වෙන්නේ කියලා කිව්වම ඔයගොල්ලෝ විශ්වාස කරනවද? විශ්වාස කරන්නම වෙනවා ගයිස්. මොකද ඒක ඇත්තක්. මේ බලන්නකෝ ඉතින් මේ බෑග් එකේ ලස්සන. ඒක විතරක් නෙමෙයි තව ලස්සන ලස්සන බෑග් ගොඩක් තියෙනවා මේ බලන්න. ඇත්තටම මේක නම් පිස්සුවක්. මෝරම මෙතෙන්ට ගියොත් ආයෙ එන්න හිතෙන්නේ නැති තරමට ඒ තරම් පිස්සු වගේ මේක ඇතුළට ගියාම. ඒ වගේම ගර්ල්ස්ලට මෙන්න මේ ටවල් එකේ කලර්ස් ගොඩාක් තියෙනවා මේ දවස්වල. ලස්සන ලස්සන කලර්ස් තියෙනවා මේකේ. ඒ වගේම මේකට ඔෆර්සුත් යනවා. මේ බලන්නකෝ මේ ටච් ලෑම්ප් එක. අනේ ඒකේ ලස්සන. එන්නකෝ එන්නකෝ මාත් එක්ක තව දෙයක් පෙන්නන්න. බලන්න මේ මග් එකේ ලස්සන. මෙතෙන්ට ඔයා පොඩි ළමෙක්ව ගෙනිච්චොත් එහෙම ගලව ගන්න නම් වෙන්නේ නෑ. හැබැයි හොඳේ ඔන්න. මේ බලන්නකෝ ඉතින් බොරුද කියලා එයාලා ආස කරන හැම දෙයක්ම වගේ මෙතන තියෙනවා. මේවා දැක්කාම ඉතින් මගේ ඇතුලේ ඉන්න පොඩි එකත් ඇවිස්සෙනවා. පොඩි අයට විතරද? නෑ නෑ අනේ ලොකු අයටත් තියෙනවා මෙතන. බලන්නකෝ මේ බෙඩ් ෂීට් එක. මේ බෙඩ් ෂීට් එකේ කලර්ස් ගොඩාක් තියෙනවා මෙතන. ඉතින් මෙතෙන්ට යන්නේ කොහොමද? ඔයාලා හැමෝම දන්නවනේ ඉතින් හෝමාගම සුසිප්කා එක. සුසිප්කා එක ඉස්සරහා තියෙනවා බෙහෙත් බඩු කඩයක්. බෙහෙත් බඩු කඩේ ඉස්සරහා මෙන්න මේ පාරේ චූට්ටක් ඉස්සරහට යනකොට මෙන්න මේ ෂොප් එක අපිට හම්බෙනවා. දැන් ඉතින් පිට රටින් ඕඩර් කරලා බලන් ඉන්න කාලේ නම් ඉතුරුයි හොඳේ. මෙන්න මේ ෂොප් එකෙන් ඕගොල්ලන්ට ඔන්ලයින් ඕඩර් කරන්නත් පුළුවන්. ඒ වගේම ගිහිල්ලා මේකෙන් ෂොපින් කරන්නත් පුළුවන් ඔයාලට. ඒ වගේම ඕගොල්ලෝ මෙතෙන්ට ඇවිල්ලා ගත්තොත් ඕගොල්ලන්ට ඔෆර්ස් හම්බෙනවා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. තව වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි.